සිනහසේ නවාතනක ලැබුම්ගත් අය චරිතා ප්‍රියදර්ශනී පීරිස් හොඳයි ප්‍රිය හිදවත හිදවතිය කළුතර නගර සභා ක්‍රීඩාංගණයේ සිට ඔබට පිදෙන මේ ආනන්දනීය රාත්‍රිය තියමන්ති රාත්‍රියේදී මම හිතන්නේ අලුත් වසරක් ලබන්නට ඒ කියන්නේ 1999 වසර උදා වන්නට ඇත්තම තව විනාඩි 45කට වඩා කාලයක් අපිට ඉතිරි වී නැහැ. ඉතින් මේ මොහොත වෙන විට අප කල්පනා කරලා බැලුවොත් ඔබේ පුංචි සුන්දර සොඳුරු කැදැල්ලේ ඔබ කිරිමුට්ටියක් උතුරවන්නට බලාගෙන ඇති ලබන්නා වූ අලුත් වසර ඔබට කිරියෙන් පැනියෙන් ඉතිරි වේවා කියා. ඒ වගේම අප දන්නවා ඔබ කවදාවත් අමතක කරන්නේ නැහැ මේ අලුත් වසරේදී මුළු රටටම සාමය උදා වේවා කියන උදාර ප්‍රාර්ථනාව. අප මේ මොහොතේදී යාපා පටුන ගැන කල්පනා කරලා බැලුවොත් සමහර විට උතුරු නැගෙනහිර යුද බිමේ තල්ගස් අරඹේ බංකරයක් යටට වී ගිනි අවියක් මානගෙන අපේම වීරෝදාර රණවිරුවන් අපි වෙනුවෙන් ජාතිය සුරකින්නට ඔවුන්ගේ ජීවිත පරිත්‍යාග කරනවා වෙනඳ පිළිවන්. ඉතින් අද දිනේදී අද රාත්‍රියේදී අම්මා තාත්තගෙන් අයියා අක්කගෙන් නංගි මල්ලිගෙන් අඹදරුවගෙන් දූදරුවන්ගෙන් ඈත් වෙලා රට වෙනුවෙන් යුද වෙදී සිටින ශ්‍රී ලංකාවේ බොහොමික අකණ්ඩතාවයේ ඒකීයභාවයේ සුරකින්නට ජීවිත පරිත්‍යාග කරන මේ වීරෝදාර රණවිරුවන්වත් අපට කිසි කලකවත් අමතක කරන්න බෑ. මේ මොහොත වන විට පුංචි බංකරය තුළ ලක්හඬ ගුවන්විදුලි සේවයෙන් ඔවුන් මේ සංගීත ප්‍රසංගය රස විඳිනවා වන්නට පිළිවන්. එහෙමනම් අපි ඔබට ප්‍රාර්ථනා කරන්නම් 98 වසර සාමයට අතවැණු වසරක් බව පදන්ව. එහෙමනම් ලබන්නා වූ 99 වසරේදී මුළු රටටම අපට එකමවකගේ දරුවෝ ලෙස ශ්‍රී ලාංකිකයන් ජීවත්වන්නට මේ රට තුළ සාමය ස්ථාපිත වේවා කියන උදාර ප්‍රාර්ථනාව අලුත් අවුරුද්ද ලබන්නට විනාඩි 45ක් ඉදිරිව තිබේදී අපි ප්‍රාර්ථනා කරන්නම්. එහෙමනම් දායබර හිතවත හිතවත මීලකට මා ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරන්නේ තවත් ඔබේ හදබැඳි ගායන ශිල්පියෙකුටයි. පුංචි සෙනෙහසේ නවාතැන් පළක ඔහු ලැබුම් ගත්තේ ඔහුගේ ගීයට විරාමයක් තබන්නට නොවේ. එහෙමනම් සඳුන් ගසකේ තෙන සමන් වැලක් ලෙසින් ඒ ගීත පුෂ්පය මේ රටේ ජනසන්නිවේදන මාධ්‍ය ආක්‍රමණශීලී ලෙස ආක්‍රමණය කොට හමාරයි. අද සමස්ත ලංකා ගායක ගායිකා සංගමේ සභාපතිවරයා ලෙසින් විශාල කාර්යභාරයක් ඉටු කරමින් පසුගියදා ස්වර්ණ සංක සම්මානයෙන් වසරේ හොඳම ගායන ශිල්පියාට හිමි සම්මානය දිනාගත් ඔබේ දයාබර කලාකරුවාට මේ සාදර සමාදර ආරාධනාව. එමනම් අද කැරකෙන පුංචි රෝදයක හැඩ ඔබට ගෙනෙන්නට කොපර කොපර පිපිඤ්ඤා ගායන්නට අපි ආරාධනා කරමු මේ ඔබේ ආදරණීය ගායන ශිල්පී විශාරද කලාලෝව ජයකොඩි නංගෝ එඩ්වඩ් ජයකොඩි. සයුරේ තන්පට සොයමින් වැළපෙනවා
කරේ කෙම්මිම දකිමින් රැවටෙනවා පිලිසෙන දියරලි මාලා නෙත පුරවා නෙක මායා මිනිසුන් හැමදා සිහිනක සැතපෙනවා රන්හිරු මඩලින් සිහිලස අයදිනවා සඳ පහනින් උණුසුම අයදිනවා රූපය පිහිබුදාසිත අරුමෙකි මිනිසා ඉරිහිස ඉඳුවර සොයමින් ගත වෙනවා හැම සංග බාලා වරදට මල් දම් දාලා කකුසන් පුදදී මිනිසුන් සැනසෙනවා රන් හිරු මඩින් සිහිලස අයදිනවා තුන් සඳ පහනින් උණුසුම අයදිනවා රූපය පිහිබුදාසිත අරුමෙකි මිනිසා ඉරිහිස ඉඳුවල සොයමින් ලක වෙනවා ස්තුති මේ ගීතය ගැන මං මේ රැස්වල ඉන්න සියලු දෙනාටම ආරාධනා කරනවා මාත් එක්ක අපේ ගමේ සින්දුවක් කොපර කොපර පිපිඤ්ඤා කියමු අපි සේරම තන රවුමට ඉඳගෙන ඉඳ හිත එපිකම් කර කර තන තන රවුමට ඉඳගෙන ඉඳ හිත එපිකම් කර කර ලේන් සුහං ගන්න ළමයි එක් ලොකු වෙන්නා රවුම වටේ යන විට කවි පද කියවෙන්නා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් සාඤ්ඤා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් සාඤ්ඤා පැනි මොරමල් පිපුණු රැට කජු කුහුලන් ඉදුණු දාට කුංචි අපේ සිත්තුල සතුටක් මතු වෙන්නා එවන් අසිරි සිරි දුටු සිත් පිනෙන් ඉරෙන්නා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් දෙසාඤ්ඤා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් දෙසාඤ්ඤා පැනලා නැතුවෙත් අපි වච්චි කියලා දිව්වෙත් අපි කුන්දු පැනලා නැතුවෙත් අපි වච්චි කියලා දිව්වෙත් අපි හරිම වැටි අත ළමයි ඒ බනු දන්නා වයි බාලන සෙල්ලම් බඩු ගමට ඇවිල්ලා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් දෙසාඤ්ඤා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් දෙසාඤ්ඤා තන තන රවුමට ඉඳගෙන ඉඳ හිත එපිකම් කර කර තන තන රවුමට ඉඳගෙන ඉඳ හිත එපිකම් කර කර ඒන් සුහං ගන්න ළමයි එක් රොකු වෙන්නා රවුම වටේ යන විට කවි පද කියවෙන්නා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් දෙසාඤ්ඤා
ඔපර ඔපර පිපිඤ්ඤා පස බැලූ තෙසඤ්ඤා ඔපර ඔපර පිපිඤ්ඤා පස බැලූ තෙසඤ්ඤා ඔපර ඔපර පිපිඤ්ඤා පස බැලූ තෙසඤ්ඤා බොහොම සුසු ඔවිතින් එඩ්වඩ් එක කලුතුරු පුරරේ සිටින දංගිල මලිල එකතු වුණා අත්වැල් ගායනයට ඒ ගීතය ගයන ගමේ ගීතය ගයනට ඒ වගේම එඩ්වඩ්ගේ යුග ජීවිතයේ අත්වැල් ගායනයට වගේම මේ මොහොතේ ඔහුත් එක්ක ගායනයට මම දැන් නැවතත් වේදිකාවට ආරාධනා කරනවා මේ දියමන්ති රාත්‍රිය ඒකා එඩ්වඩ් මේ දියමන්ති රාත්‍රිය ඔබත් එක්ක जय गन्नत बिरदरना मिनिसुंद नति परिकम जय गन्नत बिरदरना मिनिसुंद अपि देन्ना उरुवं विमु जीवन गंग पेदरन्न मी प्रेम कथा नवता मोहत अपि अवत बलम एस एरला බුල් පිරුණු ලොවක අසරණ වූ මිනිසුන්ද අවුත බුල් පිරුණු ලොවක අසරණ වූ මිනිසුන්ද අපි දෙන්නා පළසක් වෙමු දිපිය නගා එවිදින්න මේ ප්‍රේම කතා නවක මොහොතක් අපි අවත බලමු එස් එරලා अपि अवत बलम एस एरला මේ ප්‍රේම කතා නවතා මොහොතක් අපි මානව දයාවෙන් පිරිපුන්ව ලොව දෙස බලමු. එතකොට හෙට ලෝකය ලස්සන වේවි. ඒ ප්‍රසංග වේදිකාවෙන් සමුගත්තේ ඔබේ ආදරණීය ගායන විශාරද ඒ වගේම සංගීත වේදී කලාලව ඡයකොඩි නැංගෝ එඩ්වඩ් ඡයකොඩි සමග චරිතා ප්‍රියදර්ශනී පීරිස්. මම හිතන්නේ දැන් මේ කලුතර නගර සභා ක්‍රීඩාංගණය එකම සැනකෙලියක් බවට පරිවර්තනය වෙලා ඇතෙම බැලූ බැලූ හැම අතකම තරුණයෝ ඔවුන්ටම ආවේනික රිද්මයකින් අද රිසිසේ විනෝද වෙනවා අලුත් අවුරුද්දක් ලබන්නට ඔන්න මෙන්න කියා තිබේදී. ඉතින් මම හිතන්නේ මේ අලුත් අවුරුද්දේ කෝපි කඩේ ඇත්තොත් තව සුළු මොහොතකින් වේදිකාවට ගොඩ වෙන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මට තීරණය කරන්න බෑ
කෝපි කඩේ ඇත්තෝ වේදිකාවට ගොඩ වෙන්නේ පරණ අවුරුද්දේද අලුත් අවුරුද්දේද කියලා ඒක තීරණය වෙන්නේ අපේ මේ වැඩසටහන නිෂ්පාදනය කරන උපාලි රංජිත මහතා ඇතුළු කාර්ය මණ්ඩලයේ තීරණය අනුව. එහෙමනම් දායබර හිතවත හිතවත මට පේන පුංචි කිරි සප්පයෝ කරපින්නාගෙන අම්මලා තාත්තලා ඇවිල්ලා ඉන්නවා මේ දියමන්ති රාත්‍රිය නරඹන නැත්නම් සංගීතයේ විශ්ව භාෂාවක් නම් මං හිතන්නේ සෑම ජන කොටසක්ම ಜಾති ભેදයෙන් කුල ભેදයෙන් වයස් පරතරයෙන් තොරව අද අපිත් එක්ක එකට එකතු වෙලා සිටිනවා මේ ලෝකයේ විශ්ව භාෂාව සංගීතයේ රස විඳින්නට. එහෙමනම් ප්‍රිය හිතවත හිතවත මා සූදානම් කලුතර නගර සභා ක්‍රීඩාංගණයේ සිට ස්වාධීන රූපවාහිනී සේවයත් ඒ වගේම ලක්කඬ ගුවන් විදුලියත් සමග සමගාමීව ඔබට තිරින කෙරෙන මේ දියමන්ති රාත්‍රී ගී ගායනට මීළඟ ගායන ශිල්පියාට මේ වාසනාවන්ත වේදිකාවට ආරාධනා කරන්න. සුන්දර රජ රජ පුරවරියේ සුපිපුණු ලස්සන මල් කැකුලේ සුගන්ධය මුළු රටේම පතුරවා ලන්නට ඔහුට වැඩි කාලයක් ගත වුණේ නැහැ. ඒ ගැයූ අර්ථපූර්ණ භාවපූර්ණ ගී සමුදාය තුළින් මේ රටේ ජනප්‍රියත්වයේ කිරුළ ඉසමත දරාගෙන අදත් ඔබ වෙනුවෙන් ඔහු ගයයි මෙලෙස. එහෙමනම් දායබර හිතවත හිතවතිය ඔහුටම ආවේනික ගායන ශෛලියකින් ගීලව ජයතඹක් තනාගෙන අදත් මේ ලස්සන ආනන්දනීය රාත්‍රිය සරසනට අපි ඔක්කොම එකතු වෙලා ඔහුට හොඳ වේගවත් අත්වල සනාදයෙන් ආරාධනා කරමු. ඇසට අසු වෙන මායිමේ සිට නෙතට උලලක් නොබේ හදවත් විනිවිද දුටු මේ ඔබේ ආදරණීය ගායන ශිල්පී කරුණාරත්න තිවුල්ගනේ. Thank you.
कोटे मैंने रंगे दिल करुणाव आज भी कंधे लोगी कटे गलाई यम चंद्र कतर गए उब इन्न याना वाला अंध कुमार या वल्लित पिंडे कतर गम यम चंद्र कतर गम उब इन्न याना वाला अंध कुमार या वल्लित स्वाधीन रूपवाहिनी सेवे सजीवी लेस लाखीपेन සාමෙන් පිරි නව වසරකට සුභාශිංසන ගෙනෙන්න තව පැය භාගයකට වඩා අඩු කාලයක් තියෙන්නේ. ඉතින් මං හිත රතිඤ්ඤ හඬ අපට දසඅත ඇහෙනවා. ඒ වගේම ආකාශයේ ලස්සන තරුත් පායලා තියෙන ආකාරය අපට දැක බලා ගන්න පුළුවන්. මෙවන් සුන්දර රැයක අපි දැන් මේ වේදිකාවට ආරාධනා කරනවා ගීතයට අනුතරව අපූර්ව රංගනයක් ඉදිරිපත් කරන්න. ඉතාමත් සුන්දර යුවතියන් පිරිසක් මේ වේදිකාව අලංකාර කරන්න සූදානම් වන මොහොතේ මම ඒ පිරිසට ඇරයුම් කරන්නම්. මේ ජයන්ත කුමාර ප්‍රමුඛ ජයසිංහ කලායතනයේ සිසුවියන්. Thank you.
දෙන්නමන කොමික දින හොඳ ප්‍රසන්න ආදයක් ප්‍රේම නදියේ තිහින පිහිනා එන්න යාමේ හොඳයි ජයසංක කලා යතනයයි ඒ ලස්සන නර්තන රංගනය ඉදිරිපත් කළේ ඉතින් දාබර හිතවත හිතවතිය මං හිතන්නේ මදකට අත්තරලෝසු බැලුවොත් තව විනාඩි 10කට වඩා ඉතිරි වෙලා නැහැ අලුත් අවුරුද්දක් නව වසරක් එළමෙන්නට එළමෙන වසරේදී අපි හැමෝගේම ප්‍රාර්ථනාව නම් රටටම සාමය උදා වේවා කියන උදාර ප්‍රාර්ථනාවයි. ඉතින් දැබර හිතවත හිතවතියන් අපි බලමු මේ 1998 අවසන් විනාඩි ගණන ගෙවි යනට පෙර ආදු 21 වන ශතවර්ෂයට පියන ගන්නට අප ඔන්න මෙන්න කියා මගේ දන ශතවර්ෂයකට ආපස්සෙන් අප සිටියේදී. ඒ කියන්නේ 20 වන ශතවර්ෂයේ අග භාගයේදී මේ ලස්සන ආනන්දමීය දියමන්ති රාත්‍රිය සරසන්නට වාසනාව වරම් ලැබූ ගායන ශිල්පියා කවුද කියා. එහෙමනම් ස්වාධීන රූපවාහිනී සේවය ලක්කඬ ගුවන් විදුලිය සමගාමීව ඔබට මේ මොහොතේදී සජීව ඉදිරිපත් කරන මේ ආනන්දනීය දියමන්ති රාත්‍රිය 98 ඔබේ යුගසවන්පත් මෝහණයටපත් කරන්න වරම් වාසනාව උදා කරගත් මේ ඔබේ ආදරණීය ගායන ශිල්පියා. ආදි කාලේ මිනිසා වෙතට කැලෑ පොච්චට මංගච්චන්නට අපි ඔහුට ආරාධනා කරමු. ඔහුටම ආවේනික ගායන ශෛලියක්, ඔහුටම ආවේනික රංගන ශෛලියක් ගොඩ නගාගෙන අද මේ ලස්සන කළුතර සුන්දර පුරවරය ඔහු අදත් ගියෙන් මෙලෙස සරසාවේ. එහෙමනම් වනසරණින් ඔබේ හදවත් අතර සදාතනිකව ලැබුම් ගන්න මේ ඔබේ ආදරණීය ගායන ශිල්පී සේනානායක වේරලියත් सुबह नवास रखे हुआ सुबह दिन रुपये सेवा लखन गुवन सेवा एक आबाद මේ ප්‍රසංගයේ දුපත් කරන්නේ දීමන්ති රාත්‍රියේ සහෝදර රසික ඔබට මම හිසන මාචාර කරනවා අසන නර්මන සිරු දනාටම සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි මාරිම්බ සංගීත කණ්ඩායම සමග අපි හමු ගීතයක් දෙන්න රයිට් बाबती पुअर आदर अंदर हेल सिरितट विरितट घंटा गेट बेर नाथ नगर सिंहल अवृंदे पुदुमति अरुमति हम भी मत कुस पबावती लग बाल मसीना जयमती
सर्व प्रकार सार्थक स्वाधीन रूप हानि लखन असनशील महाबैदेव अकुर कुरान टेनवर टेकियो मां
ඔක්කුවර පිරිලා ඉරමිනි කටුවැ ආයිල් පැද්දට දිනවා आदरणीय गायन शिल्पी सेना नायक प्रधान स्वाधीन रूपवाहिनी सेवे हा सेमदा एक्वन ओब सेमट सतुटेन सामेन सपिरी पैतुम इटुवन वासनावंत वसरक वेवाय स्वाधीन रूपवाहिनी सेवे गरु सभापति तुमायतुलु समस्त कार्यमंडले सुहद प्रार्थना
अनु नवय नववसर सुब नववसरक वेवा ओ मिनिस कमागेन सामिन सबिरी सुब नववसकट सुब प्रार्थनागेन इनेट देन्न अपट अवसर लबुआ उबे 1999 नववसर सामिन सतुट संपत वासना पिरी सुब नववसरक वेवाय श्रीलंका वासी सैम सिम देनाट ए वगेम रटी एकीय भावय वेनुवेन सतन बिमे सिटिन अपे सहोदर सिलु देनाट सुब नववसरक वेवाय स्वाधीन रूपवाहिनी सेवे गरु सभापति तुमा न्यूटन गुणरत्न मतुमा प्रमुख अध्यक्ष मंडलत एवगेम समस्त कार्य मंडले शुभ प्रार्थना अपि मेलसगेने नम अपि कमरक गनिमिन अपि दे तव तवत इदिरेट गनिमिन नवतावेकिन स्वाधीन रूपवाहिनी सेवे 99 वसरे ओबट समीप वेन्नट अदास करगन सिटिनवा एसे नम नवतत प्रार्थना करनवा शुभ नव वसरक वेवा दयाबर ओब समटम එහෙමනම් දාබර හිතවත හිතවතිය ලැබුවා වූ 1999 වසර ශ්‍රී ලංකාවේ සියලුම ජන කොටස් වලට සාමි ස්ථාපිත වෙන ඉසුරු බර නව වසරක් වේවා කියා අප ස්වාධීන රූපවාහිනී සේවයත් ඒ වගේම ලක්හඬ ගුවන්විදුලියෙන් මේ අවස්ථාවේදී අප සම එක්වී සිටින ලක්ෂ සංඛ්‍යාත දයාබර ඔබ සම වෙනුවෙන් කළුතර මහජන ක්‍රීඩාංගණය 75 වසරක අභිමානය කළුතර නගර සභාව අසිරිමත්ව පවත්වන මේ ලස්සන දියමන්ති රාත්‍රිය प्रधान वेदिका वेसिट ओबट इत सिदि मसुब प्रार्थना करना ए वगेम मे मोहत बन विट मा दुटुआ स्वाधीन रूपवाहिनी सेवे गरु सभापति न्यूटन गुणवंद मेत्तुमा ए वगेम कलुतर नगर सभावे गरु नगराधिपति नलिन महेश पेरेरा मेत्तुमा ए वगेम सियलुम नागरिक मंत्री वरुणदात प्रादेशीय लेखम तुमाटात ए वगेम सियलुम नगर सभावे सेवे कर सियलुम सेवक महात्मा महात्मिनुत अपसमग अत्वल बेंदगत बव अपामत කරන්නේ නැ මේ දියමන්ති රාත්‍රිය ඔබට ඉදිරිපත් කිරීමේදී ඒ වගේ මේ මොහොතේදී කළුතර ජනතාව අප වටා හරියටම පවුරු වලල්ලක් වගේ ඉඳුලින් එක්ව සිටිනවා අපට සුබ පතන්නට ඒ වගේම රටට සුබ පතන්නට අපේ අනාගත දැයේ අභිවෘද්ධිය වෙනුවෙන් අප සමග මෙලෙස එක්ව සිටින්නට ඉතින් එහෙමනම් මම හිතන්නේ මේ අවස්ථාවේදී ඉඳුලින් මා දුටුවා ස්වාධීන රූපවාහිනී සේවයේ අප සමග එක්ව සිටින තාමත්ම කාර්ය බහුල වැඩ රාජකාරී වැඩ ගොඩකට අධික විසින්න උපාලි රංජිත් මහතා ඒ වගේම සුනිල් ජයසිරි මහතා විබෝල් රන්නසිරි මහතා ප්‍රාන් වාගිෂ්ඨ මහතා වේදිකාව උඩ ඉන්නවා ජන ජයසූරිය මහතා මං හිතන්නේ කැමරා ශිල්පීන් විශාල ප්‍රමාණයක් අප වට කොටගෙන සිටිනවා 99 වසරේදී ඔබට මේ දියමන්ති රාත්‍රිය ඉදිරිපත් කරන්නට ඒ වගේම රටට සාමය පතන්නට ඔව් ඇත්තම මෙවැනි මොහොතක ශ්‍රී ලංකා වාසී සෑම සිළු දිනකට මතක් කළ යුතු යම් දෙයක් තියෙනවා ඒ තමයි 12 මහක් ගෙවිලා තවත් අලුත් වසරක පාතබු මොහොතේ අපි අතීතය ගැන සිතානොසිට අපේ වර්තමානයේ සාර්ථක කරගන්න කටයුතු සම්පාදනය කළ යුතුයි. ඒ වගේම අතීතයේ අපේ අතින් යම්කිසි වරදක් සිදු වුණා නම් ඒ වැරදි නිවැරදි කරගෙන වැරදි තුලින් පාඩම් ඉගෙනගෙන අපේ අනාගතය සාර්ථක කරගෙන සත්‍යයත් ඒ වගේම සාමයත් මිනිස්කමත් තුලින් අපි ඒ සියල්ල ජයගෙන ඉදිරියට යන්නට මෙවන් අවස්ථාවක 99 වසරේ ලැබුණා වූ වෙලාවේ සිතට ගමු. ඉතින් මේ ප්‍රාර්ථනාවත් එක්ක මං හිතන්නේ දියමන්ති රාත්‍රියේ ඉතුරු කොටස අපි ඉදිරිපත් කරන්න සූදානම්. හා හා පුරා කියලා 1999 වසරේ මෙන්න මේ මොහොතේ අපි එකිනෙකාට ඉදමල් කිව්වාසේ මෛත්‍රී කරමු ප්‍රේම කරමු කරුණාව දයාව පතුරවලමු මාමත කරන්නේ නැ වේදිකාවේ පිටිපස්සෙ ඉන්නවා බන්දු කන්නංගර ප්‍රමුඛ මාරිම්බා වාද්‍ය ශිල්පී ඔවුනු ඔබට මේ අවස්ථාවේදී සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ වගේම ඉදමල් මං හිතන්නේ වික්‍රමසිංහපුර බත්තරමුල ස්වාධීන රූපවාහිනී සේවයේ ප්‍රධාන පාලක මැදිරියේ මහත්වරුනුත් අපිට සැබෑලසින් සහයෝගය දායකත්වය ලබා දෙනවා ඒ වගේම ලක්හඬ ගුවන්විදුලි මැදිරියේ සිටින නිවේදක මහත්වරුනුත් මහත්මිනුත් අපි අමත කරන්නේ නැහැ. ඔබටත් එහෙමනම් ඔන්න සුබ අලුත් අවුරුද්දක්. එහෙමනම් ලැබූ අලුත් අවුරුද්දේ හිත්වල තියෙන සෝදුක් පැවුල් සංඛ්‍යා පොඩකට පැත්තකින් තියලා පුරා අවුරුදු 12ක් ස්වාධීන රූපවාහිනී සේවයේ ජය ටැඹ මොකද්ද? කෝපි කඩේ ඔන්න ඇත්ත සූදානම් අර අවුරුදු 12ක් පුංචි රිදීතරේ 8:25ට නරඹපු ඒ ලස්සන කෝපි කඩේ දැන් වේදිකාවට ගොඩ වෙන්න. මං හිතන්නේ මට වඩා කෝපි කඩේ ගැන ඉඳුනිල් කිව්වොත් මං හිතනවා ඒක තව තවත් හැඩවේ ලස්සන වේ කියලා. ඔව් ඉතින් කෝපි කඩේ ගැන කිව්වොත් තිලක්වත් අපට අමතක කරන්න බෑ. කොහොම නමුත් ජන හදවත්වල රැඳුණු අපේ කමේ තෝතැන්න කෝපි කඩේට දැන් අපි යමු අලුත් අවුරුද්දේ හා හා පුරා කියලා. කවුද නිල් කෝපි කඩේ ශිල්පීන් මතකද මම නම් දැක්කා ඩිංගි මහත්තයන් අර ඈත පැත්තෙන් සරොන්දේහිකුත් ඇඳගෙන යනවා ඒ මෙහා පැත්තේ කුරුම්බොයියක් ගියා කෝපි කඩේ හාමිනේ තිරියනේ හාමිනේ තෙහා පැත්තේ මොකද හාමිනේ නැත්තම් කෝපි කඩේකුත් නැහැ නේ ඒ වගේම ඩිංගි මහත්තයාගේ
යාළුවා ගජම් මලයක් හිටියා හොඳයි දෙන්න බාන ඔක්කොම එකතු වෙලා හයි හොඳත් ප්‍රසන්නද මෙන්න ස්වාධීන රූපවාහිනි සේවයේ ඡයටඹ කෝපි කඩේ සුබම අවුරුද්දක් වේවායි කියලා මම ප්‍රාර්ථනා කරනවා මට මාත් ප්‍රාර්ථනා කරනවා මේ ලැබුවා 1999 වර්ෂය අවාසනාවෙන් තොරව මොකද කිව්වේ ඕකනේ ඕකනේ කියන්නේ අර ගොම කලයක් නාගෙන හිටපු මට කිරි කලයක් නාගත්තා වගේ වැඩක් නෙවෙයි කිව්වේ නෑ නෑ වැරදුනා වැරදුනා මොකද ගොම කලයක් නෙවෙයි सिंधु නමුත් මේ වෙලාවේ නියම කොටසක් ඉන්නවා අපි මේ වෙලාවේ සුප්පතන්න ඕනේ නැතුව නැතුව කවුද රින්ගවතරේ තෙන්නේ ඈ දැන් මේ අපි මෙතන මේ විනෝද වෙමින් ඉන්න අවස්ථාවේ ඒ අවස්ථාව උනත් අපිට නිදහසේ ඉන්න ලැබිලා තියෙන්නේ අපි වෙනුවෙන් අපේ ජාතිය වෙනුවෙන් අවුව වැස්ස නොබලා රෑ දවල් නොබලා අපි වෙනුවෙන් සටන් බිමේ ඉන්න වීරයෝ වීරයන්ටත් අපි අපි ත්‍රිවිධ හමුදාවටම ආශිර්වාද කරමු අපේ රටේ 1999 දී සාමයෙන් උදා වේවායි කියලා කරලා දෙනවනේ අත්පොසන්නාවේ හොඳට හොඳයි අමේ ගජමලෝ ගජමලෝ බුදුම ලස්සනක් තියෙන මාව ඈ අප්පා ලස්සන හරි නිකන් ඇන්ඩර්සන් කුමාරයා වගේ මේකනේ ගජමලෝ ඈ දැන් මේ ළඟදි මම බැලෙව්වා බැලෙව්වා ඔව් බැලෙව්වා මේ කුරුංගොජද කියලා කේන්දරේ බැලෙව්වනේ ආ කිව්වා මට හිටියේ මේ රාහුනේ හිටියේ රාහු ගිහිල්ලා සිකුරා මගේ ඔළුවට ආවනවා අම්මේ සිකුරා කියන්නේ ඉතින් ලොකු දෙයක් නේද වැඩක් නැහැ කියලා සිකුරා හතේ වගේ මේ ඈ ඉතින් නිකන් හිටියෝ දැන් මේ සිකුරා ලැබුවයි කියන්න වාසනාවන්තම කාලය ඔව් අපි දැන් ඇවිල්ලා තියෙන කෝපි කඩේ ඉන්නේ ඔව් මෙතන ඉන්න ඕනේ අපේ මේ ආමිනි අවුරු හරි ඉන්න මේ ගජමලෝ ඈ මම කියනවා මේ ආමිනේ ආමිනේ සමෙලුන්නේ ලොකු ආමිනේ ආමිනේ මේ නෑ මං කියන්නා ආ අලුත් අවුරුද්ද ලැබපු වෙලාවනේ පන්සල් යනදි මම හිතන්නේ වඳින් මං කියන්නේ වැඩි දැන් නියම වෙලාව අවුරුද්ද ලැබු ගමන්නේ අපි සුද්ධියක් දාමු මේ ඈ ගජම්මලියෝ මේ ගජම්මලියෝ මේ රෝහිණි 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 කියන කවුද මේ රෝහිණි කියන්නේ අර දරුවෙක් අතේ තියගෙන රෝහිණි ආ අර දරුවා අත දීලා ඔළුවට ගහන්නේ එයාද නෑ බයෙන්න පොඩ්ඩක් ඉන්නකෝ මේ කතා කරා නික මාත්‍යෝ ආ මේ හාමිනේ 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 අම්මේ අමරණ විදිය බානවා නේද අපර මේ නිකන් මේ ලනු අමරනවා වගේ ආ පෝ මේ මොකෝ හාමිනේ ආ මේ බුද්ධිගි මහත්තයා මේ ගජන්ලා මේලා දැන් දාවේ ආ ඔව් ඔව් මේ අපි ආව විතරයි ආ එහෙනම් කවක් නැ මේ ළමයින්ට ලැබුවා වූ නව වසර කිරියෙන් පැනියෙන් සත්යෙන් සාමෙන් නිරෝගීව සෞභාග්‍යවත් වරුඳක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මේ හාමිනේ මොකෝ හාමිනේ මේ නැටුම් ඇඳුමක් ඇඳගෙන මොකද හරිය 90ක් වගේ ඔය ළමයින්ට පේනවද මේක මොකද මේ මුළු ඇඟේම නැටුම් වගේ පේන නැටුමක් වගේ නේ හරි ඇඟේ හැමතැනම තියෙනවා නෑ මේ අපිට පේන විදිය ආ මේ ලා ඉන්නේ අවුරුද්ද
අක්කද නෑ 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 බං අර පිටරට හිටිය අර බ්‍රිජට් බණ්ඩා හිටපු අර ඉස්සර නිලිය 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 ආ බ්‍රිජට් බණ්ඩා නේ අයියෝ අනේ පැත්තම දා බ්‍රිජට් බාඩෝ ආ ඒ වගේ ඉතින් මේ දැන් මේ හාමිනේ විදිහට නටන්න පටන් ගත්තේ ළමයිනේ නිලියක් වෙන්න හිතාගෙන තමයි මං ඉස්කෝලේ ගියේ ඉස්කෝලේ ගියාම ඉතින් මං ඒ කාලේ නැටුම් ඉගෙන ගත්තා මොනවද ඉගෙනද නැටුම් අපෝයි හුඟක් ඉගෙන ගත්තා මොනවද උඩරට පාතරට මතුරට පිටරට රජරට මණිපුරි බරතම් කතකලි තක්කලි ඔලිය යකෝ තනිමේ එල මේක මේ අච්චාරුවක් නේ අච්චාරු නැටුමක් ඉගෙන ගන්නේ එලවලු කඩයක් වගේ මේ ඉතින් ඉතින් යහමිනේ මේක මම මේම මිනිහෙක් වෙන්න කියලා හිතාගෙන නටාගෙන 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 යනකොට ප්‍රින්සිපල් ඉස්කෝලෙන් අස්කර අනිත් ළමයි ටික හදාගන්න ඕනේ. ප්‍රින්සිපල්ට මොලේ දිවිලා දිනව හොඳට. හොඳ ගුරුතුමේ. කොහොම නැටිලක් වෙන්න ඕනද? මේ ඊට පස්සේ ආවනේ. ඉතින් ඒ ගමන නිලියක් වෙන්න දෙයක් නැහැ නේ. දැන් ඉස්කෝලේ යන්නත් නැහැ නටන්නත් නැහැ. අම්මා කිව්වා ඉතින් මේ දැන් ඉගෙන ගත්තත් රසාවක් ලංකාවේ නැති වෙයි කියලා. මම මේ ඇබරෝඩ් ඇරියා. ආ ඇබරෝඩ්. ඇබරෝඩ් කියන්නේ මේ ඇබරෝඩ් කියන්නේ. ඇබරෝඩ් කියන්නේ ළමයි. ඇබරෝඩ් කියන්නේ මේ මේ රටපිටනේ රටපිට නෙවෙයි ලිංගි මහත්තයෝ පතලව ගත්තාම ළමයිනේ පිටරට මේ පිටරට කිව්වා ළමයිනේ මැදපෙරදිගනේ පොඩ්ඩක්වත් එහාට මෙහාට ගියේ නැද්ද මේ මොකද කරේ රස්සාව මං එහෙ පොඩි රස්සාවක් කරා ආ හවුස් මේට් හවුස් මේට් ම නෙමෙයි එහෙන ඒකට කිට්ටු මේට් කෙනෙක් ආ ඒකට කිට්ටු මේට් එහෙන මිල්ක් මේට් වෙන්නේ නැති නෑ ළමිනේ එහෙන මං කරේ මවුස් මේට් ආ හවුස් මේට් ආ ඒ කියන්නේ මේ මවුස් කියන්නේ මේ ගජමලියෝ ඈ මවුස් කියන්නේ අර මේ ඉංග්‍රීසි පන්තිය පිළිගන්න ආ බල්ලටනේ මවුස් කියන්නේ බල්ලට කියන්නේ ඩෝප් කියලා ඩෝප් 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 කොහෙද ගැදමලෝ බල්ලෝ ඩෝප් වෙන්නේ මිනිසුනේ ඩෝප් වෙලා දාගන්නේ බල්ලෝ ඩෝප් වෙන්නේ නැහැනේ බල්ලෝ බොනවා නෑ නෑ බල්ලට කියන්නේ ඉංග්‍රීසියෙන් ඩෝප් කියලා ආ බල්ලට ඉංග්‍රීසියෙන් ඩෝප් කියන්නේ ඔව් ඔව් හරි හරි මවුස් කියන්නේ අර හවුස් ළඟ ඉන්නේ නෑ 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 මවුස් කියන්නේ නම් මගේ මේ උරුලෑව උරුලෑවට කියන්නේ කුරුලෑව කියලා මොකද්ද මොකද්ද එහෙනම් කිව්වේ මේ ආ හරි හරි අර පහලේ ගියේ අර අර මොකද අල්ලන්න අර අල්ලන්න try කරන්නේ මීයා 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 රට ගිහලා මීයා ඇල්ලුවා හොඳයි හොඳයි යාමි මේ ඉතින් මීයොත් එක මොකද හාමිනිය කියන්නේ ඇයිලා මීනේ මේ ඔය දැන් මැද පෙරදිග තියනවා නේද රටින්දි වතු හැම තැනම තියෙන රටින්දි වතු ඔව් මට තියෙන්නේ ඒ රටින්දි වතු රටින්දි කන්න රෑට රෑට එන මීයෝ ඔව් මට තියෙන්නේ එනේ නමියෝ අල්ලනවා මම අල්ලකට එකතු කරනවා අල්ලනවා එකතු කරනවා අල්ලනවා එකතු කරනවා ඔක අල්ලනවා එකතු කරනවා හරි ඒක ඉතින් ඕක රට යන්න ඕනේ මෙහි නම් ගන්න දිනනේ මේ වගේ නෙමෙයි ඔය එන්නේ වකන්ද විතරයි ආ ඉතින් මම හාමිනේ ලංකාවට ආව ලංකාවට ආවේ නෑ හාමිනේ මේ අර මීයෝ කියපු අය මතක් උනේ අර අපේ ගමේ මේ මං අර පොඩි මහත්ලේද බැලුවා මේ අර අර ටෙලිවිෂන් මේ මේක මොකද්ද අර අපි අර ගියා බැලුවේ මේ අර මේ අපේ රූප මේකේද TNI නෑ නෑ මේ ලංකාවේ අර පරණ මේක අපි ආවේ අපේ මේ ස්වාධීන රූප වහිනේ ආ ITN එක ITN එකේ පෙළවනේ මේ බැලලියෙක් මීයෝ දෙන්නෙකුට කිරි දෙනවා මී බෙඩව් දෙන්නෙකුට
බැලලිය මේ පැටව දෙන්නෙකුට කිරි දෙනවා බලන්න තිරසන් සතුන් වෙලා වෛරයෙන් වෛරයේ හිටපු සතුන් වෙලා ඒ ඒ සතුන්ට සතුන් ආදරය කරන්න පටන් ගත්තා ඉතින් අපිට අපිට බැරුණා ලින්ග සතු මේ අපි මිනිස්සු එකතුලලා ඔය වගේ දෙයක් කරන්නේ බෑනේ බෑනේ ඒ බැරි අපිට මේ සමගින් සමාදානෙන් ඉන්නේ මේක තමයි කරන්නේ මේ ඒකනේ හාමිනේ ඊට පස්සේ හාමිනේ ලංකාවට ආවා ඔව් ඔව් මම ලංකාවට ආවා ඊට පස්සේ ඊට පස්සේ ලංකාවට ආවම මේ එක දවසක් අපි අම්ම කිව්වා मुदलाने मगुल मल बोकिया यूरोपीय मनमाले අරද දිගි මහත්තයා උඩ කෑල්ල යුරෝපීය ඉතින් යට කෑල්ල නිකන් අර ආසියාතික වගේ ඒක හරියන්නේ නැහැ හරියන්නේ අර යුරෝපීය මේ යුරෝපීය ඕනේ නැහැ මට මේ ඇඳුම හොඳයි අපි යන්න මෙහෙම සරන්ඩාල යන්න බැරි මහත්තයා අපි ගියාට නම් කවන්නේ නැහැ දිගි මහත්තයා යනවා නිකන් කකුල් දෙකම අද්දික් කලිසමක් දාලා යන්න ඕනේ අයියෝ අයියෝ යන්න ගජමන හරියන්නේ නැහැ ඈ අඳින්න ඕන කලිසම් අඳින්න ඕන ඔව් ඔව් නෑ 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 මං කියනවා මේ බලන්න වඩ පිට කවුරුත් ඉන්නවද කියලා मम गए डिंगी महंत्या कलिसंग ऐसे कर मेहीं दम यंग माँ क्या ना तो बात आ रही है ना अह यार ये लक्षण तो पूर्व अलग है ना कपूर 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 बात रहा है लक्षण है बड़े ने बड़े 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 हाँ बता क्या मालूम पोड़ा बड़ा बड़ा ये अने पोड़ मैं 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 पोड़ा उसका ना मैं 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 कारका मैं मैं यार हाँ हरे हरे अयो आशीर्वाद मारू लगे
මම කිව්වට ඔහේගේ සිකුර ලැබුවයි කියලා අවුරුද්ද ලැබුවා මං හිතන්නේ විදියට සිකුරත් පැන්න පැන්න අයයි අයයි කොහරේ පැන්නේ පැන්න කියන්නේ දැන් කොමාරි ග්‍රහය මාරු වෙලා දැන් ඔහෙට අර කෙල්ල දෙන්න බෑ කියලා කියන එන්න නම් එපයි කොර පැත්ත කරා ඈ අයයි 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 ඇයි කියන්නේ කෙල්ලව කපලා මූද දැම්මත් ඩිංගි මහත්තයා දෙන්න බෑ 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 කෑලි කෑලි කපලා දැම්මත් මට කෑලි දිග හරි ඕනේ ළමයාගේ මම කිච්චරේ මගේ හදවතේ දිනා ගැත්තේ අඬන්නේ බෑ වැටියෝ මනේ මනේ මේ මගුල ගෙදෙන්න ඕන කොහොමාරි අනේ අනේ අඬන්න එපා අඬන්න එපා මේ නිකන්ක මේ එච්චරයි හම්බුනේ මේ අඬන්න එපා තව තියෙනවානේ තව ඕන් තරම් දෙනවානේ 99 වර්ෂේ එක මොකක් හරි කර ගන්න බැරි බැ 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 මට ඉක්මන් කරන්න අයියෝ මත්තලාමේ ඔය ළමයා ඩිල්ලක් ඉන්නකෝ මේ මේ ඔහම තමයි ඉතින් මේ හේ ඉසියල් ළමහ ආපුර කියලා යන්නද මේ හදන්නේ දැන් නේද ඕ මටත් මේ කිව්වම කේන්ති නම් ගියා මේ මේක අරින්න එපා කුරුම් කුරුම් ඔන්න මන්තර රාත්‍ර වලින් වැඩ ගන්න වෙලාව මේ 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 එහෙමනම් මේ මන්තර රාත්‍රනොත් වැඩ අරන් බලමු අනේ ගුරුගේ පොඩක් පොඩි අඩුව පොඩ ටිකක් ඕන වෙනවා මේ ගජ ළමයෝ ඈ මට ආවනා ඔහේ ගිහිල්ලා ඉක්මන් කරන්න බෑ මේ ආවිනේ මම පටස් ගාලා එන්න හරි හරි ආවිනේ උදව් කරන්න හරි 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 ආවිනේ ඔයලා මේ ඉන්න ආවිනේ මේ මට මල් ටිකක් කරවා මෙයා මේ පොඩි දඩුවක් හදාගෙන පොඩක් අරන් එන්නකෝ ගේනන් ගේන ඩිංගේ මහත්තයෝ දෙන්න බෑ කියලා ආ දෙන්න බෑ කියලා කියන්නේ මොකද දන්නවද ඔහෙට රස්සාවන්න හැරි ඕක මට මුලිනුයි කිව්වා රස්සාවන්න ඉතින් මම රස්සාව හොයා ගන්න රස්සාවක් ඕනේ කහද බඳින්නේ මොකද ලස්සන ගෑන ළමෙක් හිටියම ඇතිනේ අසාවු කරන්නේ නෑ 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 කණ්ඩ දෙන්න එපා හා කණ්ඩ දෙන්න එපා ළමයා කනවාම හරි හරි කණ්ඩ දෙනවා තමයි මේ දැන් බලමු මගේ සම්පත රාත්‍රිය ඇරෙන්න මම බලමු උත්සාහ කරලා ආ මේ මේ ගෙනා ගෙනා මොකද්ද පනාව පනාවම ගෙනා ආ ආ අනේ ඉක්මන් කරලා මොකක් හරි කරන්න බෝ පුදුම වීරයෙක් මේ ආවිනේ ගුරු මෙන්න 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 මල් ටික මල් ටික නේද අනේ පුරුවන් විදිහකට විනාඩි එන මම කරන්න මම මේ අර කළු ගගේ වයින්නවා මේ මම මොකද අනේ කළු ගගේ වයින්න එපා සුදු වෙයි අලුත් අවුරුද්ද කියලා වයින්න මම මම අර වයින්නවා ඌ තුමුදුරුවනේ ලෝතුරු දාම් සරණේ සමග සංගරුවනේ වදින් මෙතුම් සරණේ සකල සතට දෙත කරවන දෙවියෝ කෝපි කඩේ ඇතුළට ගියා කෙස් ගහක් කරගත්තා 50 න් ඔහේ පලයන් අම්මේ දැන් හාමිනේ දිග්ගි මහත්තයා බෙල්ල මෙරිකයි දිග්ගි මහත්තයා බස්සපන් ළිනකට දැන් ආයෝක මම කපන් දැන්න ඕන ළිනකට බස්සමු ආ ළිනකට බස්සමු අම්මෝ කොරණ වැඩ ඔහේ පලයන් යලිත් ඔබ හමුවන්නේ ඔබේ ආදරණීය ගායන ශිල්පීන් ශිල්පියන් සමග කෝපිකඩේ ශිල්පීන් මම හිතන්නේ අපූර්ව විචිත්‍රාංගයක් එක් කරමින් මේ ලැබූ 1999 නව වසරේදී ඔබට අපූර්ව රසලවකට ඔබව කැඳවාගෙන යන්න සමත් වුණා. ඉතින් මම හිතන්නේ පුරා 12 වසරක් ස්වාධීන රූපවාහිනී සේවයෙන් ඔබ දකින නරඹන ඔබේ ආදරණීය කෝපිකඩේ ශිල්පීන් සජීවී ලෙසින් අද දියමන්ති රාත්‍රියේදී ඔබ සමග එක් වුණා. ඉතින් මම හිතන්නේ මේ මොහොතේදී අපි අනුරුද්ධ උඩුගමත් ඒ වගේම චාන්ත කරුණාරත්නත් රොහාන් අනුජිත් මගේ තනිය අනුත් සියලුම දෙනාත් අපිට ඈත ඉඳලා හරි සුබ පතන්නට අමතක කරන්නේ නැහැ. එවනම් අපි ඔබට ස්වාධීන රූපවාහිනී සේවයේ මේ අවස්ථාවේදී අපි සමග සිටින සියලුම සමස්ත කාර්ය මඩුල්ලටත් සුබ නව වසරක් වේවා කියා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙමනම් දයාබර හිතවත හිතවතිය අපි ලස්සන නංගිල මල්ල ආපෝසර දෙන්න බාන මාරිම්බ සංගීත කණ්ඩායමට හයියෙන් හොඳත් ප්‍රසන්නාරය right bohom sudhi honda hemana dabara hidawada hidawadiya masudanam meelagata marimba sonduru satsara rata adarada tawat obe hadabeni yugi aadaraniya gayana shilpiyekuta sadarein aaradhana karanne
නිහඬ වූ ආත්මීය විශ්වාසයකින් තමාගේ අභිමානවත් සංගීත චාරිකාවේ නියැලෙමින් පුරා 30 වසරක ගීත අභිමානය හෙළ සංගීත කෙතට තිලින කර මේ ඔබේ ආදරණීය කලා ශිල්පියාටයි මා දැන් සාදරයෙන් ආරාධනා කරන්නේ. එමනම් සඳ මිදුලට එද්දී රන් මීවිතෙන් ඔබේ යුග සවන්පත් සනසාලන්නට අපි ඔබට දයාබරත්වයෙන් ආරාධනා කරමු. මේ නගරය ඔබමා හමුවුණු නගරයයි. හොඳයි දෙන්න බණ්ඩෝ කොහොම එකතු වෙලා කළුතර පුරවරයෙන් සංගීත ලෝකය දික්විජය කළ මේ ඔබේ ආදරණීය ගායන ශිල්පී මර්වින් පෙරේරා. සුබලු තරුදල් කියවා. ගිවත සිහි වෙනවා සඳ වතුරේ නලවා සතපා ඇරෙලි සංගවි යනවා ඇරෙලි සංගවි යනවා සඳ මිදුලට එනවා ගිවත සිහි වෙනවා සඳ වතුරේ නලවා මිදුලට එනවා ඇගිවත සිහි වෙනවා සඳ වතුරේ නලවා සතපා ඇරෙලි සංගවි යනවා ඇරෙලි සංගවි යනවා සඳ මිදුලට එනවා ඇගිවත සිහි වෙනවා සඳ වතුරේ නලවා සසපා ඇරෙලි සංගවි යනවා ඇරෙලි සංගවි යනවා සඳ මිදුලට එනවා ඇගිවත සිහි වෙනවා රන්මීවිත පුරවා සිරිකත සෞදිය පිරුමට හානියා මදුසෙ පුසරහන හදේත උල්පිස දැමු මුඹයිලන්නේ රන්මීවිත පුරවා සුරතේ හොවා සිරිකත සෞදිය පිරුමට හානියා
दूध पुल सर हनम हदे तवुल पिस दम नुमाइलाने तरुण पीरी वन बिल सैली तब सू है गुमादरे तरुण पीरी वन बिल सैली तब सू है गुमादरे सिसले गली पवने अली पन्यानो ही बदरी हिली रणमी वित पुरवा सुरते होवा सिरकत सऊदीय पिरुमटानिया मधुद पुल सरहन अदे तवुल पिसदमु तुमैलाने तुम सागरे कंदुले वेली अंदुरे गली कलबू पे तुम सागरे संदकन रिधि तेर पीरंगी मैंने आनु ही बदरी नी रणमी वित पुरवा सुरते होवा सिरकत सऊदीय पिरुमट मधुद पुल सरहन हदे तेवु पिसदम नुमाइलाने रणमी वित पुरवा सुरते होवा सिरकत सऊदीय पिरुमटानिया मधुद पुल सरहन हदे तेवु पिसदम नुमाइलाने विशेष माओपन कल्तर पुरवरे सीलु आए थे लबन्ना लबुआ में अवसर किरियन पत्री इत्री वाक्यल में प्रार्थना करना स्तुति सुबरात्र ओ मर्विन की ओर वागे में खालुथर वागे में साकल श्रीलंका वासी सेमटा सुबह नाम वसरक वेवा किया अप याले स्वादिन रूपवाहिनी सेवे उसे ये वागे में लाख खंड गुण विदिले उसे सेमट सुबह प्रार्थना गे नेनो ऐतम अनु आठा औरुद्दे अप यो वक्त एक सिटी दियमंत रात्रि समग आवश्यक मुहति अनु नवे औरुद्दे आरंभ दियमंत रात्रि वागे में आलोक मत क्रमें अप अनु नवे औरुद्दे स्वादिन रूपवाहिनी सेवे उबत समगाय मे वसर पुराम नवतावे की අපේ දේවල් මතු කරමින් අපේ කම මතු කරමින් තව තවත් ඔබට සමීප වන්න ස්වාධීන රූපවාහිනී සේවය අදහස් කරගෙන සිටිනවා. එහෙමනම් හැම මොහොතකම ඔබ ස්වාධීන රූපවාහිනී සේවයත් සමග බව අමතක කරන්න එපා. ප්‍රේක්ෂක ඔබයි ස්වාධීන රූපවාහිනී සේවයේ ආගනා වස්තුව. හොඳයි ඉතින් අද මේ දියවන් රාත්‍රිය ආලෝකමත් කරන මේ මොහොතේ කෝපි කඩේ පැත්තෙන් කට්ටියක් පමණයි ආවේ. සෝමදාස සිටියේ වේදිකාවේ. තවත් එක්කෙනෙක් ඉන්නවා කෝපි කඩේ පැත්තෙන් මේ වේදිකාවට එන්න. මම උගල මෙන්න මෙහෙම හැඳින්වීමක් කරන්නම්. ඔහු මුලින්ම වේදිකාවෙන් තමයි කලාවට අවතීර්ණ වුනේ. ඉන් අනතුරු පුංචි තිරෙත් සිනමාවත් ඔබේ හද දිනාගත් ජනප්‍රිය නළුවෙක්. හැම බඩට දවසකම ඔහු කෝපි කඩෙන් නම් අපේ ගෙදරට එන්න වරදින්නේ නැහැ. ඔනාන නම් අවුරුද්දෙත් හාහා පුරා කියලා. කලුතර මේ නගර සභා භූමියේ සිට ඔබට සමීප වන්නට කවුද මේ? කවුද? අපවා ශ්‍රීලා ලබිකුන් සූදානම්. ශ්‍රීලා ඉතින් සුබ අලුත් අවුරුද්දක් වේවා ඔක්කොටම කෝ බොහොම ස්තුතියි Dilana
අරුම කිසෝබ සංසාරේ අපි දුතිරන කුණු කය දිරන අරුම කිසෝබ සංසාරේ අරුම කිසෝබ සංසාරේ අරුම කිසෝබ संसारे नवे तो तीरना कुलुकाय तीरना अरुम की सोबा संसार श्री मुनि राजा इस सदर में देव विस्तरे शांत श्री मुनि राजा मुनि राजा धर्म राजा बुद्ध राजा अग्र राजा नाबिनो तीरना कुनकाया तीरना अरुम की सोमा संसारे नवेनो दीरना कुनुकाय दीरना अरुम की सोबा संसारे Never do my thing, never the punk up on the
ඉස්සන පරණ තාලේ තිබුණ ලුණස කතා එමෙතෙන් අහල අහල අපිට ගැපා වෙලා පරපුර ගැන කිව්වොත් මතුවේ ඉනස කතා එනතෙන් අහ ගන්නපු අප්පුවාගේ කතා පදින පිට ජලයේ සෙනබිල් මාරුව බල බලා හිත යට කරකිල්ල කාර්ය කරන තුරු කාකෙත් නැවටි එතකොට මල හොඳ නම් සුවඳින් නඩුවක් වේද මම හොඳ නම් අන්නය දොස් පවරාද මම හොඳ නම් දුව පතිපත නොරකීද කල හොඳ නම් අඹරන කහමක් වේද ඉස්සන පරණ තාලේ තිබුණ ලුණස කතා එමතෙන් අහල අහල අපිට එපා වෙලා පරපුර ගැන කිව්වොත් මතුවේ ඉනස කතා ඔයලතෙන් අහගත්තද අප්පුවාගේ කතා ඉස්සර පරණ තාලේ තිබුණ ලුණස කතා එමතෙන් අහල අහල අපිට එපා වෙලා පරපුර ගැන කිව්වොත් මතුවේ ඉනස කතා ඔයලතෙන් අහගත්තද අප්පුවාගේ කතා ඔයලතෙන් අහගත්තද අප්පුවාගේ කතා ඔයලතෙන් අහගත්තද අනි අප්පුවාගේ කතා බොමි සුති සුබලුත් අවුරුද්දක් වේවා ඉසුතිය ස්වාධින රූපයිනි සේවේ බොමි සුති හොඳයි ප්‍රිය හිතවත හිතවතිය දියමන්ති රාත්‍රිය ප්‍රසංග වේදිකාවෙන් සමුගත්තේ ඔබේ ආදරණීය ගායන ශිල්පී කෝපිකඩේ අප්පු ශ්‍රීලාල් අබේකෝන් ආපෝසරයක් ශ්‍රීලාල් අබේකෝන් දෙන්න බඬ කොමික දෙලා හොඳ අත්වලසනාද හොඳයි මම ඉදන්නේ ගීත තුනක් එහෙම නැත්නම් හතරක් වෙනදාට සම්දර්ශන වේදිකාවේ ගැයුවත් අද අපට එක ගායන ශිල්පියෙකු වෙනුවෙන් ගීත දෙකකට වඩා ගායනට ඉඩ දෙන්නට බෑ මොකද දයබර නංගී මල්ලි එහෙම නැත්නම් මේ අවස්ථාවේදී ස්වාධීන රූපවාහිනී අප සමග සිටින ලක්ෂ සංඛ්‍යාත ඔබටයි තවත් කලාකරුවන් විශාල ප්‍රමාණයක් සිටිනවා මේ දියමන්තිය ලස්සන සංගීත ප්‍රසංගය සරසනට ඒ නිසා අප සීමා කොට තිබෙනවා ගායන ශිල්පියෙකුට ගීත දෙකක් ගායනට अभिमानी